Welcome to Prime Dropshipping YouTube channel. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද AutoDS එකෙන් return process එක කරන්න කියලා. එතකොට ඇත්තටම return එක එනකම් මම මාස ගාණක් බලන් හිටියා. මොකද ඔයාලට පැහැදිලි කරන්න ඕනේ හින්දා. එතකොට return එකක් ඇවිල්ලා තියෙනවා $20ක order එක. එතකොට ඒ process එක සම්පූර්ණයෙන් කරන හැටි AutoDS හරහා සම්පූර්ණයෙන්ම return process එක කරන හැටි step by step පැහැදිලි කරන්න. ගොඩක් ලේසි process එකක් තියෙන. ඇත්තටම කිව්වොත් ඇති දෙයක් නෑ. හරිද? එතකොට මෙච්චර කාලයක් ආපු රිටර්න්ස් කොහොමද කරන්න කියලා අහපු හැමෝටම මම රිප්ලයි කරලා දෙනවා. එතකොට අපේ Facebook page එක Prime Dropshipping Facebook page එක සහ Prime Hub Facebook group එක තුලින් ඒ දේවල් කතා කරලා තියෙනවා. එතකොට Prime Hub group එකේ post පවා ගිහිලා තියෙනවා return process එක වෙන්නේ කොහොමද කියන එක ගැන. එතකොට මෙච්චර කාලයක් returns ආපු හැමෝම ඒ post බලලා ඉගෙනගෙන ඒ දේ කරා. එතකොට අද තමයි පළවෙනි වතාවට YouTube එකට වීඩියෝ එකකට එන්නේ AutoDS එකෙන් කොහොමද return එකක් කරන්න කියලා සිංහලෙන්. එතකොට ඒ ස්ටෙප් බයි ස්ටෙප් හැමදේම මම මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්නම්. eBay එකේ කොහොමද ට්‍රැකින් දාලා ලේබල් එක අප්ලෝඩ් කරන එකේ ඉඳන් හැමදේම ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලි කරන්නම්. එතකොට කියන්න ඕන දෙයක් තමයි AutoDS එකෙන් අපිට රිටර්න් ලේබල් එකක් ෆ්‍රී අරන් දෙනවා. හරිද? මොකද අපි දන්නවා Amazon එකේ ෆ්‍රී රිටර්න් 30 days තියෙනවා. ඒතකොට දවස් 30 ඇතුළත අපිට රිටර්න් ලේබල් එකක් රික්වෙස්ට් කරොත් AutoDS එකෙන් අපිට ලේබල් එකක් ෆ්‍රී අරන් දෙනවා. එච්චරයි AutoDS එකෙන් කරන්න. ඊටු ටික අපිට කරන්න වෙනවා. හරිද? ඒ කියන්නේ eBay එකට ගිහිල්ලා tracking අප්ලෝඩ් කරලා label අප්ලෝඩ් කරලා ඒ process එක අපිට කරන්න වෙනවා. එතකොට AutoDS එකෙන් කරන්නේ label එක අරන් දෙන එක විතරයි. හරිද? ගොඩක් කට්ටිය අහපු දෙයක් තමයි අයියෝ AutoDS එකෙන් return එක සම්පූර්ණයෙන් handle කරනවද? සම්පූර්ණයෙන් handle කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. එයාලා කරන්නේ label එක අරන් දෙන එක විතරයි. Amazon එකෙන් එයාලානේ order එක දාන්නේ. එතකොට එයාලා order එක දාන එක එයාලා අපිට අරන් දෙනවා label එක. එච්චරයි සිද්ධ වෙන්නේ AutoDS එක තුලින් අපි ඉතුරු process එක ඉතුරු ක්‍රියාවලිය අපි කරනවා. හරිද? එතකොට මම පෙන්නන්නම් කොහොමද return එකක් රික්වෙස්ට් කරන්න කියන එක මුලින්ම. එතකොට මගේ මෙන්න මේ order එක මේ delivered කියලා වැටලා තියෙන ඔයාලට order එක පේනවා. එතකොට මම මේකට return එකක් ඇවිල්ලා තියෙනවා. හරිද? එතකොට මම මේ return එකක් දාන්න යන්නේ. එතකොට මෙතන delivered කියන එක මම මෙතන මෙහෙම ක්ලික් කරගන්නවා. ක්ලික් කරාට පස්සේ මට පේනවා pending ordered ship delivered cancel return request කියලා. හරිද? මෙන්න මේ return request කියන එක ක්ලික් කරාට පස්සේ අපිට return request එකක් AutoDS එකට request කරන්න පුළුවන්. හරිද? මම ඒක ක්ලික් කරන්නම්. හරි. දැන් මම return එකක් request කරලා තියෙන්නේ AutoDS එක ක්ලික් එකේ දාන්න තියෙන්නේ. හරිද? මේ ක්ලික් එක දාලා පැය කිහිපයක් ඇතුළත. හරිද? පැය කිහිපයක් ඇතුළත AutoDS එකකින් අපිට label එකක් අප්ලෝඩ් කරනවා මෙතන. හරිද? ඒ අප්ලෝඩ් කරද්දී ඒක බලා ගන්න පුළුවන්. හරි. මගේ return request එකෙන් පස්සේ පැය 4කට පස්සේ හරියටම මගේ return request එකෙන් කරපු label එක. ඒ කියන්නේ return label එක AutoDS එකෙන් මට දීලා තියෙනවා. එතකොට මේක AutoDS එකේ මට දෙන්න පැය 4ක් ගියා. මේක එක එක්කෙනාට වෙනස් වෙනවා. හරිද? එතකොට එක්කෙනෙක්ට පැයක් ඇතුළත හම්බ වෙන්න පුළුවන්, පැය 2ක් ඇතුළත හම්බ වෙන්න පුළුවන්. පැය 4ක් ඇතුළත මට හම්බුනා වගේ හම්බ වෙන්න පුළුවන්. නැත්නම් පැය 6ක්, පැය 12ක්, නැත්නම් පැය 24ක් යන්නත් පුළුවන්. AutoDS එකෙන් කියලා තියෙන්නේ පැය 24ක් ඇතුළත label එක දෙනවා කියලා. එතකොට ඔයාලා පැය 4ක් 5ක් බලලා ලේබල් එක නැති වුණාම පස්සේ මේ මට මෙසේජ් දාන්න එපා. තාම ලේබල් එක ආවේ නැහැ කියලා. පැය 24ක් බලන්න. පැය 24ක් බලලත් ලේබල් එකක් ඔයාලට හම්බුනේ නැත්නම් AutoDS එකට contact කරන්න. සාමාන්‍යයෙන් AutoDS එක පැය 6ක් පැය 7ක් ඇතුළත අනිවාර්යයෙන්ම ලේබල් එක දෙනවා. AutoDS එක කියලා තියෙන්නේ පැය 24ක් ඇතුළත අනිවාර්යෙන් දෙනවා කියලා. එහෙම දුන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම AutoDS එක contact කරන්න. හරිද? හරි. එතකොට මෙන්න මේක තමයි ලේබල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. download return label කියලා AutoDS එක අප්ලෝඩ් කරලා තියෙන ලේබල් එක. හරිද? එතකොට අපිට Amazon එකට ගිහලා manually වගේ අපි දන්නවා AliExpress එකම කරනවා නම් manually ගිහින් seller contact කරලා එන කට්ටක් කරලා තමයි ලේබල් එක ගන්න ඕනේ. හරිද? මෙතනදී එහෙම කිසිම පතන්දරයක් නැහැ. AutoDS එක කෙලින්ම අපිට ලේබල් එකක් දෙනවා. හරිද? එතකොට මම මේ download return label කෙනෙක් ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ලේබල් එක මෙතනින් ඩවුන්ලෝඩ් වුණා. හරිද? මගේ ලේබල් එක මම ඕපන් කරගන්නම්. හරි. මේක තමයි AutoDS එකෙන් මට දුන්නු ලේබල් එක. හරිද? එතකොට මම මේක තමයි eBay එකට ගිහින් අප්ලෝඩ් කරන්න. හරිද? එතකොට මේකට මම කිව්වා අපිට AutoDS එකෙන් කරන්න රිටර්න් ලේබල් එක දෙන එක විතරයි. AutoDS එකේ කාර්යභාරය ඉවරයි. එතකොට අපිට තියෙන්නේ මේක ගිහිල්ලා eBay එකේ අප්ලෝඩ් කරලා ඉතුරු process ටික කන්ටිනියු කරගෙන යන්න තියෙන්නේ. හරිද? එතකොට මෙතනදී අපි පොඩි දෙයක් කරන්න ඕනේ. මෙතනදී මේ Amazon කියලා තියෙනවා. අපි මේක එඩිට් කරගන්නවා. හරිද? ඊට අමතරව තව දෙයක් කරනවා. මේ tracking මේක තමයි tracking number එක UPS tracking number එකක් තමයි අපිට හම්බෙන්නේ. එතකොට eBay එකේ return label එක දාද්දි අපිට
tracking number එකයි කුරිය එකයි දාන්න ඕනේ. එතකොට අපි දාන tracking number එක තමයි මේ තියෙන්නේ. අපි දාන කුරිය එක තමයි UPS කියන කුරිය එක. හරිද? එතකොට මෙතන Amazon කියන එකත් අපි අයින් කර ගන්නවා. එතකොට Amazon කියන එක ලේසියෙන් අයින් කර ගන්න පුළුවන් paint එකකින්. හරිද? එතකොට මම මේ ලේබල් එක paint එකකින් open කර ගන්නවා. හරිද? මම මේ Amazon කියන එකත් අයින් කරලා ඔයාලට පෙන්නන්නම්. හරිද? එතකොට ලේබල් එක ක්ලික් කරලා ලේබල් එක තියෙන ෆෝල්ඩ් එකට ගිහිල්ලා ඒක රයිට් ක්ලික් කරලා open with paint දුන්න ගමන් ඔයාලට paint එකෙන් මේ ලේබල් එක බලා ගන්න පුළුවන්. හරිද? එතකොට මේ මම මේ Amazon කියන එක අයින් කරන්න යන්නේ. හරිද? මොකද Amazon කියලා තියෙනවා ලේබල් එක. මොකද Amazon එකෙන් දෙන ලේබල් එකක් හින්දා. එතකොට මම මේ Amazon කියන එක ඇල්ල අයින් කරන්න යන්නේ. හරිද? ඒක ලේසියෙන්ම අයින් ගන්න පුළුවන්. මෙතන select කියන එක ක්ලික් කරලා මේක මෙහෙම select කරගන්න. මෙහෙම select කරගෙන මෙතන cut දුන්න ගමන් ඒක ලේසියෙන්ම මෙහෙම අයින් කරගන්න පුළුවන්. හරිද? හරි එතකොට මම Amazon කියන කෑල්ල අයින් කරගත්තා ලේසියෙන්ම. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ලේබල් එක eBay එකට අප්ලෝඩ් කරන process එකට දැන් අපි යන්නේ. හරිද? ඒකට ලේසි process එකක්. ඇත්තරම මේවා ඉතාම සරල process. හරිද? මම මේ පැහැදිලි කරලා පස්සේ ඔයාලට මේක නෑ කිසිම ප්‍රශ්නයක් ඇති නොවෙන්න මම පැහැදිලි කරනවා. හරිද? එතකොට ඉතාම ලේසියෙන් ඔයාලට මේ දේවල් ඉස්සරහට කරගන්න පුළුවන්. හරිද? හරි මම මේක eBay එකට අප්ලෝඩ් කරන process එකට යනවා දැන්. හරි මම දැන් ඉන්නේ eBay seller dashboard එකේ ඉන්නේ. එතකොට ආපු return එක මේ task එකේ ඔයාලට බලා ගන්න පුළුවන් respond to return request කියලා තියෙනවා. හරිද? එතකොට මෙතනදී මම respond to return request කියන එක මම මෙතන click කර ගන්නවා. හරිද? click කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අදාළ product එක තියෙනවා. ඒ වගේම මෙතන C details, ඒ වගේම return request response by March 30. හරිද? ඒ කියන්නේ මාර්තු 30ට කලින් මේ return request එකට මම respond කරන්න කියලා මට eBay එකෙන් කියනවා. එහෙම නොවුනොත් මේක eBay මැදිහත් වෙලා මේක විසඳනවා. හරිද? එතකොට එහෙම ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යයෙන්ම අපිට පාඩුයි. ඒ වගේම defect rate එකක් add වෙනවා. defect එකක් add වෙන account එකට ඒක below standard වෙන්න බලපානවා. එතකොට මේ වගේ date එකක් දුන්නාම ඒකට කලින් අනිවාර්යයෙන් මේ දේවල් විසඳ ගන්න ඕනේ. සරලවම කිව්වොත් මේ date එකට කලින් ඔයා return label එකක් upload කරන්න ඕනේ. හරිද? return label එකක් upload කරලා නැත්නම් ඔයාලට refund දෙන්න වෙනවා. එතකොට Amazon කරද්දී අපිට refund දෙන්න වෙන්නේ නැහැ. AliExpress වගේ කරන කෙනෙක්ට මේ date එකට කලින් refund දෙන ඒවා partial refund දෙනවා නම් එහෙම ඒ දේවල් ටික කරගෙන බයත් එක්ක contact කරලා ඒ දේවල් විසඳ ගන්න ඕනේ. නැත්නම් defect rate දෙකක් තුනක් පැදුනොත් අනිවාර්යයෙන්ම 100ට දෙකට වඩා වැඩි වෙන ගමන් below standard වැටෙනවා. හරිද? below standard වැටෙන ගමන් ඔයාලට account එක ආයෙ ගොඩ දා ගන්න ලොකු කට්ටක් කන්න වෙනවා. මොකද අපිට speed pack එකත් එක්ක China items auction දාලා ඒ දේවල් ගොඩ දා ගන්න අමාරුයි. හරිද? එතකොට හේතුවක් දාලා තියෙනවා doesn't match description of photos කියලා බය දීලා තියෙනවා හේතුවත් එක්ක මෙතන ඔක්කොම දීලා තියෙනවා. හරිද? ඊට පස්සේ මම මෙතන see details කියන එක ක්ලික් කරගන්නවා. හරිද? ඊට පස්සේ accept return මට මේක return එක ඇවිල්ලා තියෙනවා මම මේක accept කරන්න යන්නේ. හරිද? එතකොට මෙතන doesn't match the description of photos මෙතන හේතුව අනම්මනම් සිරම දාලා තියෙනවා. එතකොට මම මෙතන continue කියලා තියෙනවා. මම ඒක ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ මෙතන continue කියන ක්ලික් කරලා පස්සේ මෙතන තියෙනවා upload your own label. හරිද? එතකොට මට මම Amazon එකෙන් ගත්තු label එක. ඒ කියන්නේ මට AutoDS එකෙන් අරන් දුන්නු label එක මම upload කරන්න යන්නේ. හරිද? එතකොට upload කරන්න යන්න කලින් මම කරන දෙයක් තමයි notepad එකට හරිද? notepad එකට මෙන්න මේ tracking එක type කරගන්නවා. හරිද? මෙන්න මේ tracking එක 1 is මේ hash ලකුණු නැතුව තියෙන්නේ මේ 1 is rw1 කියලා තියෙන මේ tracking number එක මම මෙන්න මෙහෙම notepad එකට දාගත්තා. හරිද? එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් notepad එකේ tracking එක මම type කරගෙන තියෙනවා. මොකද නැත්තම් මේක එක එක බල බල type කරන්න ඕනේ. වෙනම notepad එකේ දාගත්තාම ගොඩක් ලේසි. හරිද? හරි. ඊට පස්සේ මම eBay එකට ඇවිල්ලා දැන් upload your own label එක දෙන්න යනවා. හරිද? ඊට පස්සේ මම මේ next කියන එක click කරගන්නවා. හරිද? next කියන එක click කරලා පස්සේ upload your own label කියලා මෙතන product එකේ විස්තර, order ID, return ID මෙතන සේරම බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මෙතන පෙන්නනවා plus mark එකක් එක්ක upload label PDF or clear label image කියලා මෙතන මෙන්න මෙතන තමයි අපි label එක add කරන්න යන්නේ. හරිද? මම මේක add කරගන්න යන්නේ. හරි මම මේක ලේසියෙන් මගේ ඩෙස්ක්ටොප් එකට ඉමේජ් එක දාගෙන තිබ්බේ. ඒකෝර මම මේක ලේසියෙන් ඉමේජ් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ තමයි මම අර කලින් කියපු කුරිය එක. මෙතන අපි දන්නවා UPS දාගන්නේ. මෙන්න මේ UPS කියනට පස්සේ මෙතන නම්බර් එක තමයි tracking නම්බර් එක. අපි notepad එකේ සේව් කරගත්තු මෙන්න මේ tracking නම්බර් එක මම මෙහෙම copy කරගන්නවා. copy කරගෙන මෙන්න මෙතනට paste කරනවා. හරිද? මෙතන paste කරලා මට මෙතන continue කෙනෙක් click කරන්න තියෙනවා. හරිද?
එතකොට හොඳට මතක තියාගන්න මේ return label එක save කරද්දී JPG එකක් විදිහට නෙමෙයි save කරන්න ඕනේ. එක්කෝ PDF එකක් විදිහට නැත්නම් PNG එකක් විදිහට තමයි මේ return label එක upload කරගෙන save කරගන්න ඕනේ. හරිද? paint එකෙන් ඔය output කරද්දී මේක PDF එකක් විදිහට හරි PNG format එකෙන් හරි output කරගන්න JPG format එකෙන් output කරොත් මෙතන upload කරන්න බෑ. හරිද? එතකොට මෙතන UPS දාගත්තා. අර label එකේ තිබ්බ tracking එක මම මෙතන upload කරගත්තා. ඊට පස්සේ මම මෙතන continue කියන එක click කරගන්නවා. හරි thanks for uploading a return shipping label view send it to buyer. දැන් ඔයාලට මෙච්චරයි කරන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඔයාලට කරන්න කිසිම දෙයක් නැහැ. ඊටාම පහසු ඩේසි process එකක් තියෙන්නේ. මම වීඩියෝ එකෙන් පැහැදිලි කරාට පස්සේ ඔයාලටම තේරෙනවා මේ ඇත්තටම ඇත්ති දෙයක් නැහැ. ඒ තරම් ලේසි process එකක් තියෙන්නේ. AutoDS එකෙන් අපි label එකක් දෙනවා. අපි ඒක Amazon කියන කැල්ල අයින් කරා eBay එකට අප්ලෝඩ් කරා. ඊටාම පහසුයි. හරිද? එතකොට මේක buyer ship කරාට පස්සේ මොකද වෙන්නේ? හරිද? අද මම ඊටු අන්තිම කැල්ල පැහැදිලි කරන්නම්. මේක buyer ship කරාට පස්සේ buyer shipped by May 1. හරිද? May එකට කලින් buyer මේක ship කරන්න ඕන කියන එක මෙතනින් පෙන්නනවා. එතකොට buyer මේක ship කරයි May පළවෙනිදට කලින්. හරිද? අනිවාර්යෙන් ship කරන්න ඕනේ. එතකොට මාසෙකට වඩා කාල සීමාවක් මෙයාට දීලා තියෙනවා. ඊට පස්සේ මෙයා ship කරපු ගමන් මේ tracking ඔක්කොම update වෙනවා. හරිද? එතකොට මෙයා ship කරපු ගමන් අපිට notification එකක් යනවා buyer මේ item එක ship කරා. එතකොට අපිට ඇත්තටම refund එක දෙන්න ඕනේ. item එක delivered වුණාට පස්සේ මේ tracking එක delivered වෙනකම්ම දැන් අපි upload කරපු UPS tracking එක මත තියාගන්න ඒක full track වෙන එකක්. හරිද? ඒක delivered වෙනකම්ම track වෙනවා. හරිද? ඒ කියන්නේ return එක full delivered වෙනකම් track වෙනවා. එතකොට සම්පූර්ණ delivered වුණාට පස්සෙම අපිට return එක දෙන්න තියෙන්නේ. එතකොට අපිට return එකේ අපිට refund එක එන්නේ කොහටද? දැන් අපි buyer refund එක දෙනවනේ. හරි. එතකොට අපිට සල්ලි හම්බෙන්නේ AutoDS එකට. හරිද? AutoDS එකේ අපේ balance එක වැඩි වෙනවා. හරිද? එතකොට ඔටෝ අපිට රිෆන්ඩ් ගෙන්නේ අපේ account එකටවත් eBay එකටවත් කොහෙටවත් නෙවෙයි. අපි AutoDS එකෙන් තමා order එක දැම්මේ. එතකොට ඒ දාපු අපි අර load කරනවනේ balance එක. හරිද? ඒ balance එකෙන් අපි අඩු වෙන්නේ. අන්නේ අඩු වෙන තැනට ඒ අදාළ ගාණ Amazon එකේ item එකේ purchase කරපු ගාණ එතනට වැඩි වෙලා තියෙයි. හරිද? ඒකට කොච්චර දවස් යනවා සාමාන්‍යයෙන් buyer ship කරාට පස්සේ. හරිද? eBay එකේ buyer මේ buyer මේක item එක ship කරාට පස්සේ සාමාන්‍යයෙන් Amazon එකේ return එක දෙනවා. සමහර වෙලාවට delivered වුණාට පස්සේ තමයි return මේ refund එක දෙන්නේ. ඒතකොට ඒකට යම්කිසි කාලයක් යයි. හරිද? සාමාන්‍යයෙන් item එක buyer ship කරලා සාමාන්‍යයෙන් දවස් 2ක් 3ක් ඇතුළත AutoDS එකේ balance එක වැඩි වෙලා තියෙයි purchase කරපු ගාන. හරිද? එතකොට අන්න ඒ වගේ lazy process එකක් තමයි තියෙන්නේ AutoDS return process එක. ඔයාලටම තේරෙයි මේ වීඩියෝ සම්පූර්ණ බලනවා නම් කොච්චර ලීසි process එකක් තියෙන කියලා. එතකොට මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට යම්කිසි අපැහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න මම මේ දේවල් පැහැදිලි කරන්නම්. අපේ Facebook group එකට add වෙන්න Facebook page එකත් එක්ක connect වෙලා ඉන්න. මොකද ඒකේ updates යනවා. ඒ කියන්නේ මොකක් හරි ඔයාලට අනිවාර්යෙන් ගැටලුවක් තියෙනවා නම් ඒවත් එක්ක සම්බන්ධ වෙලා ඒකෙන් group එකට Facebook group එකට post එකක් විදිහට දාන්න. ඒක අනිවාර්යෙන් මේවට කට්ටිය comment කරලා ඒවට support එක දෙයි ඔයාලට. ඒවත් එක්ක connect වෙලා ඉන්න අනිවාර්යෙන්ම. ඊට අමතරව ඔයාලට මේ වීඩියෝ එකේ අපැහැදිලි තැනක් තියෙනවා නම් comment section එක දාන්න. මෙන්න මෙහෙම ප්‍රශ්නයක් වුණා මේකට මොකද කරන්නේ? එතකොට මම ඒවට අනිවාර්යෙන්ම reply කරනවා. හරිද? එතකොට ගොඩක් කට්ටියට තිබ්බ ලොකුම ප්‍රශ්නයක් තමයි AutoDS එකේ return process එක කොහොමද මේ දේවල් කරගන්නේ කොහොමද කියන එක. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් උදව් වෙයි. ඒ වගේ මේ වීඩියෝ එක ඉතින් අනිත් වීඩියෝස් වගේම ලංකාවේ පළවෙනි වතාවට මේ වීඩියෝ එක හැදෙන්නේ AutoDS return process එක කරන හැටි. කලින් වීඩියෝ එක වගේම ටිසින් වීඩියෝ එකක් තාම මේක ලංකාවේ සිංහලෙන් පැහැදිලි කරලා තාම වැටලා නැහැ YouTube එකට. එතකොට මේකත් කලින් වීඩියෝස් වගේම ලංකාවේ පළවෙනි වතාවට තමයි eBay එකට වැටෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න කිසිම දෙයක් නැහැ. ඔයාලට බලන් ඉන්න තියෙන්නේ මොකද වෙන්නේ කියලා. buyer return කරනවා අනිවාර්යයෙන්ම සාමාන්‍යයෙන් USA buyers return කරනවා. මොකද return label එක free හින්දා. අතෝ return කරලා ඔයාලට මෙතන refund දෙන්න තියෙන්නේ. ඒ සල්ලි hold වෙලා තියෙන අනිවාර්යයෙන්ම. හරිද? eBay එකේ දැන් මේක $20 product එකක්. මේ $20ක් මගේ hold වෙලා තියෙනවා eBay එකේ. එතකොට ඒ hold වෙච්ච ගානෙන් තමයි කෙලින්ම refund එක දෙන්න තියෙන්නේ. හරිද? ඒතර කාඩ් එකෙන් අනම්මනන්නේ මේක කැපෙන්නේ. මගේ sales ඇවිල්ලා ඒ ආපු sales වලින් යම්කිසි ප්‍රමාණයක් hold වෙනවා මේ order එකේ value එක. ඒ ගාන තමයි කැපෙන්නේ. හරිද? ඒ සමාන product එකේ value එක AutoDS එකට අපිට refund වෙලා තියෙන්නේ. එතකොට අපිට අහිමි වෙන්නේ අතරම බැලුවොත් profit එක විතරයි. අපේ අතින් කයිට් පාඩුවක් සිද්ධ වෙන්නේ නැහැ. අර මේ item එකෙන් ලැබිච්ච profit එක නැති වෙන එක විතරයි වෙන්නේ. හරිද? මේ වගේ return එකක් අතින් කයිට් වෙන AliExpress එකේ වගේ අතින් ගෙවන එහෙම සිද්ධි මුකුත් නැහැ. හරිද?
එතකොට මෙන්න මෙහෙමයි AutoDS return process එක ඉතා සාර්ථකව හරියටම කරන්නේ. මේ සම්බන්ධව යම්කිසි ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් පටි කියලා ගොඩක් කට්ටිය බලන් හිටපු වීඩියෝ එකක් වෙයි මේක. එහෙනම් වීඩියෝ එක අන්තිම වෙනකම් බලපු සහ වීඩියෝ එක මගින් දාලා ගියපු හැමෝටම ජයම ජය වේවා.